මහා දැඩිමුණ්ඩ දේව කන්නලව්ව. තෙදවරාන් පස්වහන් දහසකට දිව්‍ය ඥානවරන් ලැබූ ශ්‍රී ලංකාද්වීපය සිසාරා කීර්ති ධාරා පතුරුවා හැර තේජෝ බල වික්‍රමයෙන් වාසය කරන්නා වූ උතුම් දැඩි මුණ්ඩ දේව මහා රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේ අසුර යුද්ධයෙන් දිනා ජයඝෝෂා පවත්වා එඩියෙන් විකුමෙන් බලයෙන් නොඅඩු අලුත් නුවර හිමි මාලිගයේ යහතින්ම වැඩ වාසය කරන්නා වූ ඔබ වහන්සේට දොහොත් මුදුනේ තබා නමස්කාරයෙන් කියා සිටින කන්නලව්ව දිවස් එළියේ දිවස් කරුණාවට ගෙන බලා වදාරා මේ අසරණ නරයින් විසින් සැලකර සිටින සකල අභිමතාර්ථයන්ම සාධනය කර දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ මහා බල පරාක්‍රමයෙන් ඌර්ණක නම් යක්ෂ සේනාධිපතීන්ට දාව එරන්දති නම් නාග මාතාවුන් කුස පිළිසිඳ දෙවුන්දරට වැඩ දෙවුන්දරින් උග්ගල් අලුත් නුවරට වැඩ රුක් හේනක් දැක ගල් වෙන්ඩ වරන් දී උග්ගල් අලුත් නුවර යන නමකින් ප්‍රසිද්ධ කරවා වඩුග දේශයෙන් වඩුග යක්ෂයින් ගෙන්වා මාවේ රෑනින් ගල කප්පවා උඩමළුව පල්ලේ මළුව උඩ වීදිය පල්ලේ වීදිය දික් වීදිය කොට වීදිය යන නම් තබ්බවා සැටයාලක් කෙත අස්වද්දවා මෙම ශ්‍රී ලංකාද්වීපයේ යකුන් යක්ෂණියන්ඩ සෙනවිරත්න අධිකාරම් නමකින් ප්‍රසිද්ධව අලුත් නුවර මුළුතැන් මංගල්‍යයක් දිවස් කරුණා කර අදත් යහතින්ම වැඩ සිටින්නා වූ අලුත් නුවර දේව ස්වාමින් වහන්සේට කියා සිටින කන්නලව්ව දිවස් කරුණාවට ගෙන මොවුන්ගේ සකල අභිමතාර්ථයන් ඉෂ්ට වෙන්ඩ වරන් දී වදාරන සේක්වා. තවද තද තෙදින් කිතු රැසින් පැරකුමෙන් රණ බලෙන් සත් දනන් රැක දෙමින් අසත් දන බැට දෙමින් වැඩවසන දැඩි මුණ්ඩ දෙවි මහා රජානන් වහන්ස, ඔබ වහන්සේ නුවන් මත පිනවමින් හඳුන්වන අධිපතිව සඳුන් කුමාරයයි යන නමකින් සුප්‍රසිද්ධව මැණික් බණ්ඩාර, කීර්ති බණ්ඩාර, ඌවේ බණ්ඩාර යන නාමයන්ගෙන් ප්‍රකටව ලක්දිව පුරා වික්‍රම ප්‍රතාප දක්වා විසිදාගම ගලේ පහළව නවගමුවට, කොස්ගමට, සපරගමුවට, හුන්නස්ගිරියට, උඩුකිඳට, අරක්ගත්තා සත්‍යවාදී සැබෑවී නම් දෙවියනේ ඔබ වහන්සේට කියා සිටින කන්නලව්ව දිව කනට ඇසී දිව නෙතට පෙනී මෙකියන සිතන පතන සකල දෙය ඔබ තෙදින් ඉෂ්ට කර දී වදාරන සේක්වා. තවද කුරිරුතර සතුරු මුළු ඉතුරු නොකොට ප්‍රතාප තෙදින් යකුන්ගේ පිටේ පණුවන් ලවා වැඩගත් ඔබ දෙවියන් වහන්සේ එක් කලෙක හස්ති වාහනාරූಢව කිරුළගම කන්දට ගොස් කිරුළගම කන්ද දෙපළු කර සතුරු මුළු වනසා ජය ලබාගත් සත්‍යානුභාවයෙන්ද ඇම්බැක්කේ මහා දෙවොලට අධිපතිව පෙළහැර ලබා ඇම්බැක්කේ දේවතා බණ්ඩාර යන නාමයකින්ද ප්‍රසිද්ධව වැඩ වාසය කරන්නා වූ සිද්ධ දැඩිමුණ්ඩ දේව ස්වාමි දරුවාණන් වහන්ස, මෙවැනි මේ ශරීර පංචස්කන්ධ වෙනුවෙන් දොහොත් මුදුනේ තබා වැඳගෙන දෙපා නැමද කියා සිටින කන්නලව්ව දිවස් කරුණාවට ගෙන බලා වදාරා මොවුන්ට පැමිණියා වූ සකලාරිෂ්ඨ දෝෂාන්ධකාර විනාඩියෙන් විනාඩියට. පැයෙන් පැයට මොහොතින් මොහොතට ගසා දුරුවන් කර දී සුභ සෙත් ශාන්තියත් සලසා දෙනවයි. පිනට පිහිට වෙනවයි, පින් ගන්නවයි. ඔබ කීර්ති 55,000ක් ආයු බොහෝ වේවා.